සමහර කට්ටිය ඉන්නවා ඒගොල්ලෝ පුරුදු වෙලා තියෙන්නේ රෑ එළියනකම පාඩම් කරන්න. පාඩම් කරලා පොඩ්ඩක් නිදා ගන්න නැතුව ඊට පස්සේ උදේ නැගිටලා එහෙමම එක්සෑම් එකට යන්න හරි එහෙම නැත්නම් ඉස්කෝලේ යන්න හරි ඔය වගේ දෙයකට තමයි පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ අන්න ඒක ගැන. මම ඩොක්ටර් ප්‍රභාත් චතුරංග මම දැන් පෙරදින විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ ටෙම්පරල් ලෙක්චරර් කෙනෙක් විදිහට වැඩ කරනවා. ඉතින් මේ channel එකෙන් මම ඉගෙන ගන්න කට්ටියට වැදගත් වෙන විදිහේ වීඩියෝස් ගොඩක් හදලා දාලා තියෙනවා. ඉතින් මේ මාතෘකාව සම්බන්ධව මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා පාඩම් කරන්න හොඳම වෙලාව මොකක්ද කියලා. ඉතින් ඒකේ link එක මම description එකේ දාලා තියන්නම්. ඉතින් අද කතා කරන්නේ ඊට වඩා පොඩ්ඩක් වෙනස් මාතෘකාවක් ගැන. ඒ කියන්නේ සමහර කට්ටිය ඉන්නවා ඒගොල්ලෝ පුරුදු වෙලා තියෙන්නම රෑ එළි වෙනකම් පාඩම් කරන්න. ඒ කියන්නේ හවස චුට්ටක් නිදාගෙන ඊට පස්සේ උදේ ඉඳන් පාන්දර වෙනකම් පාඩම් කරලා ඊට පස්සේ ඉස්කෝලේ යන්න හරි එහෙම නැත්නම් දවල්ට නිදාගන්න හරි ඔය වගේ රුටින් එකකට පුරුදු වෙච්ච කට්ටිය ඉන්නවා. ඉතින් මෙඩිකලි ගත්තොත් එහෙම අපිට අපි හැමෝටම ස්ලීප් වේක් සයිකල් කියන එකක් තියෙනවා. ඒ කියන්නේ අපි නිදා ගන්න සහ නැගිටලා ඉන්න වෙලාව තීරණය වෙන සයිකල් එකක් අපේ ඇඟේ ඔටෝම වැඩ කරනවා. ඉතින් මේක මෙහෙම පාලනය වෙන්නේ අපේ මොලෙන් සාන්ද්‍රණය වෙන මෙලටොනින් හින්දා. ඒ හැබැයි අපිට පුළුවන් අපේ පුරුද්ද අනුව අපේ මේ ස්ලීප් වේක් සයිකල් එක මාරු කරන්න. ඒ කියන්නේ ඔයාලා හිතලා බලන්න ඔයාලා ටික දවසක් තිස්සේ එක දිගටම රැට නැගිටලා ඉන්නවා දවල්ට නිදා ගන්නවා වගේ රුටින් එකකට ගියොත් එහෙම එතකොට ඊළඟ සතිය වෙද්දී ඔයාලා පුරුදු වෙලා ඔයාගේ ඇඟ ප්‍රෝග්‍රෑම් වෙනවා ඔයාලට රෑ වරුව නැගිටලා ඉන්න දවල් වරුවට නිින්ද යන්න. ඉතින් ඔය වැඩේ තමයි රැට මේ සම්පූර්ණ රෑ එළියනකම් නැගිටලා පාඩම් කරලා දවල්ට නිදා ගන්න ගියොත් එහෙම ඔයාලගේ ස්ලීප් වේක් සයිකල් එකට ඔය දෙයම තමයි වෙන්නේ. ඉතින් මම මේක වැඩිපුරම කරන්න හේතුව තමයි සමහර කට්ටිය පුරුදු වෙලා තියෙනවා එක්සෑම්ස් තියෙද්දි එක්සෑම් එකට කලින් දවස් ටිකේ ඒ කියන්නේ ස්ටඩි ලීව් එකේ සහ එක්සෑම් දවස් ටිකේ හැමදාම රෑ සම්පූර්ණ රෑම නැගිටලා ඉඳලා උදේට එක්සෑම් එකට ගිහින් ඇවිල්ලා නිදා ගන්න. හරි එහෙම නැත්නම් රෑ එළි වෙනකම්ම පාඩම් කරලා උදේට නිදා ගන්න. ඉතින් ඔන්න ඕක ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් මම ඔර කලින් පැහැදිලි කරපු ස්ලීප් වේක් සයිකල් එකට අනුව ඔයාලා කාලයක් තිස්සේ ඔක කරොත් එහෙම මොකද වෙන්නේ? ඔයාලගේ ඇඟ ප්‍රෝග්‍රෑම් වෙනවා රෑට නැගිටලා ඉන්න උදේට නිින්ද යන්න. ඉතින් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ අපි ලියන එක්සෑම්ස් ගොඩක් ඒවා තියෙන්නේ උදේට. උදේ 8ට 9ට වගේ එක්සෑම් එකක් පටන් ගත්තට පස්සේ දවල් වෙනකන් එක්සෑම් එක තියෙනවා. එහෙම තමයි පුරුදු වෙලා තියෙන්නේ. හැබැයි ඔයාලා ස්ලීප් වේක් සයිකල් එක මාරු කරගත්තොත් එහෙම අපේ ප්‍රෝග්‍රෑම් එකෙන් අපේ ඇඟ වෙනස් වෙනවා. උදේ වරුවේ නිින්ද යන්න. එතකොට රැට නැගිටලා ඉඳන් පාඩම් කරන්න පුළුවන්. හැබැයි උදේ වරුවේ නිදිමත. එතකොට ඔයා කලින් දවසේ රෑ කොච්චර මහන්සිලා පාඩම් කරලා ගියත් උදේ එක්සෑම් එකට යද්දී ඔයාට ගොඩාක් ලොකු නිදිමතක් එනවා. ඉතින් මේකේ ප්‍රශ්නේ තමයි ඔයා අර අමාරුවෙන් පාඩම් කරපු දේවල් විභාග වෙලාවේදී ගොනු කරගන්න. එහෙම නැත්නම් ඒ වෙලාවේදී ඔළුවෙන් ඒ ටික මෙමරි එකෙන් ආයෙත් එළියට ගන්න ගියාට පස්සේ ඔයාගේ මේ මොලේ ෆ්‍රෙෂ් විදියට තියෙනවා. ඉතින් හැබැයි මේ විදියට අර ටයර්ඩ් මේ සිටුේෂන් එකක ඉඳගෙන ඔයාට එක්සෑම් එක ලියද්දී ඇත්තටම ඔයා දන්න දේවල් ටික ලියා ගන්නත් අමාරු වෙන්න තියෙන chance එක වැඩි. ඉතින් ඒකින්ද වඩාත් ඉෆෙක්ටිව් වෙන්න නම් අර මොලේට පොඩි ටෙස්ට් එකක් විදියට රැට නිදාගෙන ඊට පස්සේ නැගිටලා උදේට ගිහින් එක්සෑම් ලියන එක තමයි වඩාත්ම හොඳ. එහෙම නැත්නම් ඔයාගේ ස්ලීප් වේක් සයිකල් එක රැය එළියනකම් පාඩම් කරලා දවල්ට නිදා ගන්නවා වගේ රොටේෂන් එකකට එහෙම නැත්නම් එහෙම රූටින් එකකට හදා ගන්න නැතුව සාමාන්‍ය විදිහට රැට පැය 5ක් හරි 6ක් හරි ඔයාලා නිදාගෙන ඊට පස්සේ උදේ නැගිටලා ඊට පස්සේ පාඩම් කරන්න පුළුවන් වෙන විදිහට හදාගත්තා නම් ඒක තමයි අයිඩියල් රූටින් එකක්. ඉතින් ඔයාලත් පාඩම් කරන ඔයාලගේ ටයිම් ටේබල් එකක් හදද්දී මේ ගැන සැලකිලිමත් වෙන්න මතක තියාගන්න. මොකද ඔයාලට ඒ කියන්නේ හෙල්දි හැබිට් එකක් විදිහට රැට නිදාගෙන උදේට නැගිටලා ඒ රූටින් එක හදාගත්තට පස්සේ ඔයාලගේ ඇකඩමික් වල සක්සස් එක එහෙම නැත්නම් ලොන්ග් ටර්ම් සක්සස් එක ගොඩක් කාලයක් තිස්සේ ඔයාලා කොච්චර හොඳට පර්ෆෝම් කරනවද කියන එක ගොඩක් වෙලාවට ඩිපෙන්ඩ් වෙනවා කොච්චර වෙලාවක් ඔයා නිදා ගන්නවද ඒ වගේම ඔයාගේ රූටින් එක කොහොමද යන්නේ කියන එක. ඉතින් ප්‍රධාන වශයෙන්ම හයිලයිට් කරන්න ඕන දෙයක් තමයි එක්සෑම් එකට කලින් දවසේ කිසිම වෙලාවක රැය වෙනකම් පාඩම් කරලා ඊට පස්සේ නිදාගන්නේ නැතුව එක්සෑම් එකට යන්න හදාගන්න වෙන තත්ත්වයකට හදාගන්න එපා. මොකද ඊට කලින් ඔයාලට පාඩම් ගන්න තියෙන දේවල් සේරම ටික ප්ලෑන් කරලා ඒ ටික කරගෙන ඊට පස්සේ එක්සෑම් එක දවසට රිලැක්ස් එක යන්න පුළුවන් විදිහට ෂෙඩියුල් එක හදාගන්න. ඒ කියන්නේ එක දිගට පාන්දර එළි වෙනකම් පාඩම් කරලා දවල්ට නිදා ගන්න එක ඇත්තටම ඔයාගේ හෙල්ත් එකටත් හොඳ නෑ. ඒ වගේම තමයි ඔයාගේ ඇකඩමික් පැත්තනොත් ඒකෙන් ලොකු හදක් වෙනවා කියලා කියනවා. ඉතින් මේ වගේ ඉගෙන ගන්න කෙනෙක්ට තමන්ගේ ඇකඩමික් ලයිෆ් එක ප්ලෑන් කරගන්න වැදගත් වෙන දේවල් ගොඩක් මේ channel එකේ මම අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයාලා තාමත් මේ channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක බලලා ඊට පස්සේ එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දැම්මම ඔයාලට notification එක විදියට ඒක ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි. ඉතින් මේ ගැන ඇත්තටම කතා කරන්න තියෙන ওই ටික තමයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම ජය වේවා.